හායි ගයිස්, ඔන්න අපි S156 drone එක ගෙනාවා. ගොඩක් කට්ටිය මේක හෙව්වා, අපෙන් කෝල් කරලා ඇහුවා. ඔන්න දැන් ඔයාලට ගන්න අපි ගෙනල්ලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඩ්‍රෝන් එක තියෙන්නේ. හරි, අපි එහෙනම් මේක අන්බොක්ස් කරගෙන බලමු මේක කොහොමද කියලා. මෙන්න මේ වගේ කළු පාට පවුච් එක තමයි ඔයාලට ඩ්‍රෝන් එක එන්නේ. මේ S ලගේ QR code එකත් මේකේ තියෙනවා. හරි, අපි එහෙනම් මේක අන්බොක්ස් කරගෙන බලමු. මෙන්න මේ විදිහට අරගත්තාන් පස්සේ බෑග් එක මෙන්න මේ විදිහට තමයි ඩ්‍රෝන් එක තියෙනවා. ඔයාලට පේනවා ඇති. ලස්සන ඩ්‍රෝන් එකක්, FPV type එකේ තියෙන ඩ්‍රෝන් එකක්. හොඳ ලොකු ඩ්‍රෝන් එකක්. මෙන්න මේ ටයිප් එකට තමයි ඩ්‍රෝන් එක තියෙන්නේ. අපි මේක ඔන් කරගෙන බලමු. මෙන්න මේ විදිහට තමයි ඩ්‍රෝන් එක ඔන් කරගත්තයින් පස්සේ බ්‍රෂ්ලස් මෝටර්ස් එන්නේ. කාලයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් බය නැතුව. මොකද බ්‍රෂ්ලස් මෝටර්ස් වල කල් පැවැත්ම වැඩි. අර සාමාන්‍ය බ්‍රෂ් මෝටර් වගේ ඉක්මනින් ගෙවෙන්නේ නෑ. ඒක හින්දා ඔයාලට මේක ප්‍රශ්න නැතුව කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මේක ලස්සනට මේ මෝටර්ස් හතරේ ලස්සන LED light indicate කරනවා. ඒ වගේම තමයි ඇඩ්ජස්ටබල් කැමරා එකක් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඩ්‍රෝන් එක තියෙන්නේ. හරි, අපි එහෙනම් බලමු මේකට හම්බෙන අනිත් ඇක්සසරීස් මොනවද කියලා. මෙන්න ඔයාලට ස්ක්‍රීන් රිමෝට් එක හම්බ වෙනවා. ඔයාලට පේනවා ඇති. ඔයාලට සාමාන්‍යයෙන් අර වෙන ඩ්‍රෝන්ස් වල වගේ ෆෝන් එක මවුන්ට් කර කර ඉන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඔයාලට කෙලින්ම ගන්න වීඩියෝ එක මේ ස්ක්‍රීන් එකේ එනවා. ඒ වගේම ගහන ෆොටෝ එකත් මේ ස්ක්‍රීන් එකට එනවා. මෙන්න මේ විදිහට තමයි රිමෝට් එක තියෙන්නේ. ඊට අමතරව ඔයාලට මේකට හම්බ වෙනවා එක්ස්ට්‍රා ප්‍රොපෙලර් හම්බ වෙනවා. ස්ක්‍රූ ඩ්‍රයිවර් එක, චාර්ජින් කේබල්, ඒ වගේම තමයි SD card එක, චිප් රීඩර්, ඒ සෙට් එකම හම්බ වෙනවා. මේකේ ඩ්‍රෝන් එකත් රීචාර්ජබල්, රිමෝට් එකත් රීචාර්ජබල්. ඒක හින්දා ඔයාලට බැටරි දාන්න අවශ්‍යතාවයක් නෑ. චාර්ජ් කළා පාවිච්චි කළා. දැන් ඔයාලට මේක මේ ක්‍රිස්මස් එකේ අපෙන් ගන්න පුළුවන් රුපියල් 27500. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මම යටින් නම්බර්ස් දාන්නම්. කෝල් එකක් දෙන්න. ඔයාලට මේක බලලා ගන්න ඕන නම් මාළවෙලට ඇවිල්ලා බලලා චෙක් කරලා උඩ යවලා බලලා ගන්න පුළුවන්. නැත්තම් ඔයාලට එන්න අපහසු නම් කෑෂ් ඔන් ඩෙලිවරි සේවාව ඔස්සේ ඔයාලා ගෙදරට මේක ලැබුණාන් පස්සේ මුදල් දීලා ගන්න පුළුවන්. Thank you.